කියලා පිළිගන්නවා Slmaster YouTube channel එකෙන් ගෙන තවත් වීඩියෝ එකකට. ඉතින් Samsung users ලාට ගොඩක් හොඳ ආරංචියක් තියෙනවා. මොකද Samsung සමාගමේ latest flagship device එක විදිහට Samsung S series එකේ අලුත්ම device තුනක් නිකුත් කරා Samsung සමාගම විසින්. ඉතින් මේ නිකුත් කරපු අලුත්ම device තුනෙන් Samsung Galaxy S21 Ultra කියන ෆෝන් එක පිළිබඳව අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරමු. ඉතින් ප්‍රධාන වශයෙන්ම මේකේ camera setup එක ගොඩක් improve කරලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි කියන්න තව කනගාටුදායක ආරංචියක් තියෙනවා. මේ ෆෝන් එකත් එක්කත් අපිට charging adapter එකක් ලැබෙන්නේ නැහැ. හැබැයි කොහොම වෙතත් මේ ෆෝන් එක Samsung S20 ෆෝන් එකත් එක්ක බලනකොට ගොඩක් improve කරලා තියෙනවා කියලා බලා ගන්න පුළුවන්. ඉතින් අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරමු මේ පිළිබඳව. ඉතින් වීඩියෝ එකට යන්න කලින් කියන Slmaster YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න bell icon එක click කරලා තිබ්බොත් ඉදිරියටත් අපි මේ වගේ වීඩියෝ දාපු ගමන් ඔයගොල්ලෝ notification එකක් ගෙන්න ගන්න පුළුවන්. වීඩියෝ එක නොදන්න යාළුවෝ අතර දැනගන්න share කරන්න කියලා ඉල්ලනවා. එහෙනම් අපි වීඩියෝ එකට ගිහිල්ලා මේ ෆෝන් එකේ specification ගැන කතා කරමු. හරි අපි එහෙනම් මුලින්ම ෆෝන් එකේ build quality එක මේකේ design එක ගැන කතා කරොත් එහෙම අපිට මේ ෆෝන් එකේ ගොඩක් හොඳ look එකක් බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ වගේම හොඳ build quality එකක් බලා ගන්න පුළුවන්. මේක flagship series එක නිසා Samsung ලා මේකට ගොඩක් හොඳට මේකේ design එක improve කරලා තියෙනවා කියලා බලා ගන්න පුළුවන්. ඉතින් මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන් මේ aluminium frame එක මේක camera department එකටම ඇවිල්ලා තියෙනවා. ඒකෙන් අමුතුම look එකක් ෆෝන් එකට ඇවිල්ලා තියෙනවා. ඉතින් ගිය අවුරුද්දේ ආපු Samsung Galaxy S20 එකත් එක්ක බලනකොට Samsung Galaxy S21 Ultra කියන ෆෝන් එකේ තියෙන ප්‍රධාන වෙනස්කම විදිහට බලා ගන්න පුළුවන් මේ ඇලුමිනියම් ෆ්‍රේම් එකත් එක්ක තියෙන මේ කැමරා සෙටප් එක. ඒ වගේම තමයි ෆෝන් එකේ ෆ්‍රන්ට් සයිඩ් එක ග්ලාස් වලින් නිර්මාණය කරලා ඒ වගේම මේ ෆෝන් එකේ බෑක් සයිඩ් එකත් ග්ලාස් වලින් නිර්මාණය කරලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේකට Gorilla Glass Vectors කියන ප්‍රොටෙක්ෂන් එකක් දීලා තියෙනවා ෆෝන් එකේ ආරක්ෂාව වෙනුවෙන්. ඒ වගේම තමයි ෆෝන් එකේ බර විදිහට අපිට බලා ගන්න පුළුවන් ග්‍රෑම් 227ක්. ඒ වගේම තමයි Samsung මේකට IP68 water and dust resistant කියන පහසුකමක් දීලා තියෙනවා. ඒ වගේම තමයි අපිට මේකට single SIM එකක් විතර use කරන්න පුළුවන්. අපිට මේක dual SIM කරගන්න පුළුවන් eSIM එකක් use කරලා. හරි අපි එහෙනම් ඊළඟට කතා කරමු මේ ෆෝන් එකේ display එක ගැන. ෆෝන් එකේ display එක අපිට බලා ගන්න පුළුවන් dynamic AMOLED 2x display එකක් විදිහට. ඒ වගේම තමයි මේකේ 120 Hz refresh rate එකක් තියෙනවා. මේ ෆෝන් එකේ තියෙන්නේ adaptive refresh rate එකක්. ඒක නිසා මේ ෆෝන් එකේ හොඳ battery life එකක් බලා ගන්න පුළුවන් වෙයි කියලා හිතනවා. ඒ වගේම තමයි තවදුරටත් බැලුවොත් එහෙම අපිට මේක HDR10 plus display එකක්. ඒ වගේම තමයි Samsung Galaxy 20 එකට සාපේක්ෂව මේකේ 125කින් brightness improve කරලා තියෙනවා කියලා අපිට බලා ගන්න පුළුවන්. මොකද මේකේ 1500ක nits එකක් බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් display එකේ size එක විදිහට අංගල් 6.8ක් වගේම screen to body ratio එක විදිහට 89.8ක් අපිට මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ෆෝන් එකේ display එකේ resolution එක විදිහට අපිට 1440 3220 pixel වගේම 515ක ppi density අගයක් අපිට මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මම ඔයගොල්ලන්ට ඉස්සෙල්ලා කිව්වා වගේ මේක protection එක විදිහට තියෙන Gorilla Glass Vectors කියන version එක. ඉතින් ඒ විදිහට තමයි අපිට මේකේ ගොඩක් හොඳ display එකක් බලා ගන්න පුළුවන්. මේ display එකෙන් අපිට ගොඩක් හොඳ battery life එකකුත් අපිට මේකේ බලා ගන්න පුළුවන් වෙයි කියලා හිතනවා. හරි අපි එහෙනම් ඊළඟ කතා කරමු අපි මේ Samsung Galaxy S21 Ultra කියන ෆෝන් එකේ performance කොහොමද කියලා. ඒ කියන්නේ මේකේ chipset එක OS එක ගැන කතා කරොත් එහෙම අපිට මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන් හැකියාව තියෙන Android 11 කියන version එක. ඒ වගේම තමයි Samsung ලගේ One UI 3.1 කියන latest version එකත් අපිට බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. Samsung ලගේ custom OS එක තමයි මේ One UI කියන්නේ. ඉතින් අපිට මේ ෆෝන් එකේ chipset එක බැලුවොත් එහෙම අපිට මේ ෆෝන් එකේ chipset වර්ග දෙකකින් බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ කියන්නේ මේකේ international version එකේ එක chipset එකක් සහ මේකේ USA China කියන country එකට වෙනම chipset එකක් එකට තමයි මේකේ ෆෝන් නිකුත් වෙන්නේ. අපිට බලා ගන්න පුළුවන් මේකේ international version එකේ chipset එක විදිහට Exynos 2100 5nm chipset එක. ඒ වගේම තමයි මේකේ USA China version එකේ chipset එක විදිහට Snapdragon ලගේ latest chipset එක වෙන Snapdragon 888 කියන 5nm chipset එකත් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ CPU එක විදිහට octa-core CPU එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ෆෝන් එකේ GPU එක විදිහට ගත්තත් මේකේ version දෙකකට තමයි නිකුත් වෙන්නේ. ඉතින් මේකේ Mali G78 MP40 කියන GPU එක තමයි international version එකේ තියෙන්නේ. ඒ වගේම තමයි Exynos 668 කියන version එක තමයි USA and China කියන version එකේ තියෙන්නේ. ඉතින් මේ විදිහට තමයි අපිට මේ ෆෝන් එකේ specification බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ෆෝන් එකේ ගොඩක් හොඳ ඉම්ප්‍රූව්මන්ට් එකක් කරලා තියෙනවා. Play Store එකේ තියෙන ඕනම heavy game එකක්, heavy app එකක් මේක use කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් අපිට මේකේ storage capacity ගැන බැලුවොත් එහෙනම් අපිට මේකේ 128GB නම්
512GB දක්වා ස්ටෝරේජ් කැපැසිටි වගේම මේකේ RAM කැපැසිටි ගැන කතා කරොත් එහෙම 12GB ඉඳන් 16GB දක්වා RAM කැපැසිටිත් අපිට මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම තමයි මේ ෆෝන් එකට අපිට SD කාඩ් එකක් ඇතුළත් කිරීමේ හැකියාවක් ලැබෙන්නේ නැහැ. මේකට අපිට දාන්න පුළුවන් ඉන්නේ සිංගල් SIM එකක් විතරයි. ඉතින් ඒ වගේම තමයි මේ ෆෝන් එක 5G එක්ක තමයි රිලීස් වෙන්නේ. ඉතින් එහෙනම් අපි ඊළඟට කතා කරමු මේ ෆෝන් එකේ කැමරා සෙටප් එක ගැන. ගොඩක් Samsung ලා ගොඩක්ම highlight කරපු දෙයක් තමයි මේ ෆෝන් එකේ කැමරා සෙටප් එක. ඉතින් මේ ෆෝන් එකේ කැමරා සෙටප් එක අපිට quad කැමරා සෙටප් එකක් විදිහට බලා ගන්න පුළුවන්. මේකෙන් අපිට පළවෙනි ලෙන්ස් එක බලා ගන්න පුළුවන් මෙගාපික්සල් 108ක 1.8 අපචර් එකක් එක්ක වයිඩ් ලෙන්ස් එකක්. ඒ වගේම තමයි දෙවෙනි ලෙන්ස් එක විදිහට 10MP 4.9 අපචර් එකක් එක්ක පෙරිස්කෝප් ටෙලිෆොටෝ ලෙන්ස් එකක් වගේම තුන්වෙනි ලෙන්ස් එක විදිහට අපිට 10MP 2.4 අපචර් එකක් එක්ක ටෙලිෆොටෝ ලෙන්ස් එකක් වගේම හතරවෙනි ලෙන්ස් එක විදිහට අපිට මේකේ 12MP අල්ට්‍රා වයිඩ් ලෙන්ස් එකක් බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. මේකෙත් අපිට 2.2 අපචර් එකක් බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම තමයි මේකේ අපිට 100x දක්වා zoom කරන්න පුළුවන් හැකියාව වගේම ෆෝන් එකේ අපිට 10x දක්වා වගේම 3x දක්වා ඔප්ටිකල් zoom කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි අපි මේකේ මේන් කැමරාවෙන් වීඩියෝ performance ගැන කතා කරොත් අපිට මේකේ 8K රෙකෝඩ් කරන්න පුළුවන් 24 fps දක්වා. ඒ වගේම තමයි 4K රෙකෝඩ් කරන්න පුළුවන් 30 fps සහ 60 fps දක්වා වගේම full HD video 30 fps 60 fps සහ 240 fps දක්වා වගේම HD video රෙකෝඩ් කරන්න පුළුවන් 960 fps දක්වා වීඩියෝ රෙකෝඩ් කරන්න පුළුවන් හැකියාවක් මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන් කමක් තියෙනවා. ඒ වගේම තමයි අපිට මේකේ gyro EIS ටෙක්නොලොජි එක වගේම HDR10+ බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම තමයි මේ ෆෝන් එකට අපිට single take mode දෙකකුත් ලැබෙනවා. තවදුරටත් අපිට මේකේ direct view කියලා option එකකුත් දීලා තියෙනවා. මේ direct view කියන එකේදී වෙන්නේ අපේ ෆෝන් එකේ තියෙන හැම කැමරා lens එකක්ම preview එකක් අපිට මේකේ display එකේ බලා ගන්න පුළුවන්. ඉතින් මේක වැදගත් වෙන්නේ ගොඩක්ම content creators ලාට. මොකද ඉතින් මේකේදී අපිට කැමරා වලට මාරු වෙන්නේ නැතුවම අපිට මේකෙන් හොඳ idea එකක් ගන්න පුළුවන්. කොහොමද මේ lens එකෙන් පේන්නේ කොහොමද අනිත් lens එකෙන් පේන්නේ මේ විදිහට. ඉතින් මම හිතනවා මේකත් ගොඩක් හොඳ features එකක් කියලා. S20 Ultra කියන ෆෝන් එකත් එක්ක බලනකොට S21 Ultra කියන ෆෝන් එකේ ගොඩක් හොඳ කැමරා improvement එකක් අපිට බලා ගන්න පුළුවන්. ඊළඟට අපි කතා කරමු මේ ෆෝන් එකේ selfie කැමරාව ගැන. අපිට මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන් 14MP 2.2 අපචර් එකක් එක්ක wide lens එකක්. ඉතින් ඒ වගේම තමයි selfie කැමරාවේ video performance ගැන කතා කරොත් එහෙනම් අපිට මේකේ 4K 30 fps සහ 60 fps යටතේ වගේම full HD video record කරන්න පුළුවන් හැකියාව තියෙනවා 30 fps කියන frame rate යටතේ. ඒ විදිහට තමයි අපිට මේ ෆෝන් එකේ selfie කැමරාව සහ මේකේ main කැමරාව බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් අපි ඊළඟට කතා කරමු මේ ෆෝන් එකේ biometrics සහ sensors ගැන. මේ ෆෝන් එකේ අපිට biometrics විදිහට under display fingerprint එකක් වගේම face unlocking technology දෙකම බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ වගේම තමයි මේක ultrasonic fingerprint scanner එකක්. ඒ වගේම තමයි sensors විදිහට ගත්තොත් අපිට මේක accelerometer, gyroscope, proximity compass, barometer කියන sensors ටිකක් බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් එහෙනම් අපි ඊළඟට කතා කරමු මේ ෆෝන් එකේ බැටරිය කොහොමද කියලා. ඉතින් අපිට මේ ෆෝන් එක බලා ගන්න පුළුවන් මිලිඇම්පියර් 5000ක බැටරියක්. ඒ වගේම තමයි මේ ෆෝන් එකට අපිට fast charging support කරනවා 25 watt දක්වා. ඒ වගේම තමයි USB power delivery 3.0 වගේම fast QI wireless charging 50 watt දක්වා වගේම reverse wireless charging 4.5 watt දක්වාත් මේක support කරනවා කියලා Samsung ලා කියනවා. ඉතින් මේකට fast charging support කරත් අපිට මේකට charging adapter එකක් හම්බ වෙන්නේ නැහැ. ඒ වගේම තමයි අපිට ෆෝන් එකත් එක්ක USB type C 2.0 port එකකුත් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ මේ ෆෝන් එක ගන්න බලන් ඉන්නවා නම් ජනවාරි 20 වෙනිදාකින් පස්සේ මේක ශ්‍රී ලංකාව තුල මිලදී ගන්න පුළුවන් හැකියාවක් ලැබෙනවා. ඉතින් ඒ වගේම තමයි තව දෙයක් කියන්න ඕන. මොකද මේ ෆෝන් එකට SD card එකක් ඇතුළත් කිරීමේ හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඒක නිසා ඔයගොල්ලෝ මිලදී ගද්දි ඔයගොල්ලන්ට හම්බ වෙන storage capacity එක කියන්නේ ඔයගොල්ලෝ ගන්න storage capacity එක විතරයි මේක use කරන්න පුළුවන් හැකියාව ලැබෙන්නේ. ඒක නිසා ඔයගොල්ලෝ ෆෝන් එක මිලදී ගන්නවා නම් මේ ගැන හිතන්න කියලා කියනවා. ඒ වගේම තමයි ඔයගොල්ලෝ මේ ෆෝන් එක ගැන හිතන කරුණුත් පහල comment section එකේ දාන්න. වීඩියෝ එකේ මොනවා හරි අඩුපාඩු තියෙනවා නම් ඒවත් පහලින් කියන්න. ඒ වගේම තමයි ඉදිරියටත් මේ වගේ වීඩියෝ බලන්න පුළුවන් Exynos YouTube channel එක subscribe කරලා තිබ්බොත් ඒ වගේම bell icon එක click කරලා තියාගන්න. එතකොට අපි වීඩියෝ එකක් දාපුවම notification එකක් ගෙන්න ගන්නත් පුළුවන්. වීඩියෝ එක ඔයගොල්ලෝ නොදන්න යාළුවෝතර දැනගන්න share කරන්න කියලා පිළිදෙනවා. ඒ වගේම තමයි වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට like එකක් දාන්න. එහෙනම් අපි තවත් මේ වගේ tech වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයගොල්ලන්ට ඔබ දවසක්.